Video narambanna Siyatha TV subscribe karanna navathama video demo senin esenin denaganna bell button ekak click karanna Virame nanaturu api nawathat oba mona gahena me akarinna den api sudanam wenawa api kalinma obata matak kara vivida rogabada thiyena samahara welawata e pilibandawa ape dadi avadanayak yomu karannata tarangwat apita avabodayak nathi kama nisa avasane mewa itamath pidakari tattwayakata patwela ehi pidakari tattwata muhuna dennata obata setha wenawa e nisa nirogi kamane avasane jeevithaye satuta neda api nirogi winnawa nan jeevithaye mona de nathi unath nirogi kama thiyena nan obata satutin jeevath wenna polana e nisa oba nirogi Ada tapi saya memang matruk apa yang pada kata bahkan naik pilih pada itamat wisista dan emak tina sahau pada itamat pahaswene pahadili keretia heki akar ya pe wajib tumi tamai kanda bahkan nih tumi obat itamat sarlo memang pilih pada kata bahkan nanti udah kerawi gampang wikramara cairo itu rohale sebe karena shale wajib pria darshini guna ratna wajib tumi aibuan subuh dasana kela pilih kan no aibuan subuh dasana eva game apa wajib tumi kalau mau wisu vidyalaya desi wajib vidyaya tni aibuan itu wajib saha shalyavedi upadhyayat e wage me indiyave rajiv gandhi vishwavidyalaya ayurveda shalyavedi paschat upadhyayat hadarala tamai gampaha wikramarachi ayurveda rohale shalya vaidya wariyak widiyata katiyuda karanne itin me rogi tattwaya obata tibenawa nan ehema naththam oba danna kenek mein pidawata patthala thiyena nan me sambandhayen obata thiyena sielu gatulu visanda ganima sadaha obata katha karana medire edara kathana anki api obata viruddha karana 0115299299 Teng ayurveda gattahama aashaya kiyala kotas gananawak thiyenawa. Ekena meka ape kalalaya hadena awasthawedi vaate ekrasimen yam kisi sthanawala hidasak hadanawa. Api ewata kiyanawa aashaya kiyala. Me wage aashayan gananawak thiyenawa. Api kiwwoth aamaashaya kiyala aama aashaya kiyanne kema nodira wu dewal ekathu wena kotasara kiyanawa api aamaashaya kiyala. එතකොට අපි කිව්වොත් එහෙම ඔයගොල්ලෝ දන්න වචනය මුත්‍රාශය කියලා. මුත්‍ර එකතු වෙන තැනට අපි කියනවා මුත්‍රාශය කියලා. එහෙම නැත්නම් අපි කියමු ගර්භ ආශය කියලා. එහෙම නැත්නම් දරුවෙක් දරා ගන්නා ස්ථානයට අපි කියනවා ගර්භාශය කියලා. ඊපස්සේ මල ආශය කියලා කියනවා මල එකතු වෙන ස්ථානෙට. ඒ වගේම මේ පිත්තාශය කියලා කියන්නේ පිත්ත එකතු වෙන ස්ථානය. ඒ කියන්නේ මේක ආහාර දිරවීමට ඉතාම වැදගත් දෙයක්. මොකද අපි කිව්වා ආමාශය කියලා තියෙනවා ආමාශයට පස්සේ තමයි මේ පිත්තාශය කියලා තියෙන්නේ. එතකොට මේ ආමාශයේ එකතු වෙන අමු ආහාර නැත්නම් නොදිර වූ ආහාර ටික දිරවන්න අවශ්‍ය එන්සයිම සහ වෙනත් ශ්‍රාවයන් රඳවාගෙන තබාගෙන ආහාර දිරවීමේ ක්‍රියාවට උදව් කරන දේවල් ටික එකතු කරන නිසා අපි ඒකට කියනවා පිත්තාශය කියලා. හොඳයි. පිත්තාශය ගැන නම් ඔබ නොදැන හිටියේ මං හිතනවා. ඉතාම පැහැදිලි වන්නට ඇති ඔබට පිත්තාශය කාර්යභාරය සහ ඇයි ඒ අපිට වැදගත් වෙන්නේ කියන කාරණාව ගැන දැන්. ඇත්තටම පිත්තාශය ගල් කියන தත්ත්වය පිළිබඳව මේ ඔය ගල් කියන தත්ත්වය ගැන අපි අහලා තියෙනවා. හැබැයි පිත්තාශයේද ඉන්න කොහොමද අපි පීඩාවටපත් වෙන්නේ කියන කාරණාව ගැන අපිට ලොකු අවබෝධයක් නැහැ. එතකොට පිත්තාශයේ ගල් මේකට වෙනත් නමකුත් ආයුර්වේදයේ සඳහන් වෙනවා. මේ සියල්ලත් එක්ක පිත්තාශය ගල් කියන தත්ත්වය මොකක්ද? ආයුර්වේදයේ අශ්මරී කියලා කොටසක් කියනවා. මේ අශ්මරී කියන එකේ තේරුම තමයි ගල් කියන එක. එතකොට අපේ ශරීරයේ ගල් ඇති වෙන ස්ථාන පිත්තාශය විතරක් නෙමෙයි ඔයගොල්ලෝ අහලා ඇති මුත්‍රාශය ගල් කියලා තියෙනවා. එහෙම නැත්නම් අපි කියනවා වකුගඩුවේ ගල් කියලා තියෙනවා. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ වැඩි අහලා නැති වෙදි මේ කේට ග්‍රන්ථි ආශ්‍රිතවත් ගල් වර්ග හැදෙනවා. එතකොට මේ විදිහෙනම පිත්තාශය හැදෙන ගල් වලට අපි
පිත්තාශ ගල් කියනවා සාමාන්‍ය ව්‍යවහාරයේදී. එතකොට අපි ආයුර්වේද කියනවා පිත්තාශය අශ්මරි කියලා. එතකොට මේ ගල් වර්ග හැදෙන්න යම්කිසි හේතුවක් තියෙනවා. මේක මං හිතන්නේ මේ නව්‍ය වෛද්‍ය ක්‍රමයේ සහ ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ කියන එක බොහෝ දුරට සමපාත වෙනවා. මේකේ තියෙනවා ගල් වර්ග ප්‍රධාන වශයෙන් ප්‍රභේද තුනක්. ඕගොල්ලෝ අහලා ඇති මේ කොලෙස්ටරෝල් කියලා එකක් අපේ තියෙනවානේ මේ ශරීරේ. එතකොට මේ කොලෙස්ටරෝල් වැඩි වුණාම හැදෙන ගල් ප්‍රමාණයෙන් විශාලයි. ඒ වගේම ඒක නිකන් කහපාට රෝරු කොළපාටක් තියෙන. අපි කියනවා මේ පිත්තාශාස්ත්‍රිත ගල් වලින් 80% දෙනෙකුට තියෙන මේ කොලෙස්ටරෝල් සහිත ගල. එහෙම නැත්නම් ඊළඟට තියෙනවා අපි කියනවා පිත් ලවණ කියලා කොටසක් තියෙනවා. මේ පිත් ලවණ නිසා හැදෙනවා තද පාට ගල්. ඒවා සාමාන්‍ය ප්‍රමාණයෙන් පුංචි. අපි කොහොම කතා කළත් මේවා ප්‍රමාණය අපි කියනවා වැලි කටේ සිට ගොල්ෆ් බෝලයක් දක්වා ප්‍රමාණය. හරි, පුංචි අපිට දුරකථන ඇමතුමකුත් තියෙනවා. අපි ඒට අවස්ථාව දීලාම වෛද්‍යතුමියනේ මේ කතා බහ සිද්ධ කරගෙන යමු. අයිබුවන් සුබදැසනක් ශාමිලි මහත්මිය. අයිබුවන්, ඔව්, ඔබේ ගැටලුව වෛද්‍යතුමියට ඉදිරිපත් කරන්න. මං හිතන්නේ ඔබතුමිය කතා කරන්නේ ගොඩක් වෙලාට පිත්තාශ ගල් වලට වඩා අම්ල පිත්ත රෝගෙට ගැළපෙන ලක්ෂණයි මට හිතෙන්නේ. ඒක නිසා වෛද්‍යවරයෙක් ලවා පරීක්ෂා කරවගෙන අවශ්‍ය ප්‍රතිකාර වලට යොමු වුණොත් වඩා සුදුසුයි කියලයි. හොඳයි, අපි හිතනවා අපිට හොඳ පිළිතුරක් ලැබෙනවා කියන කාරණාව. අපි කතා බහ කරමින් හිටපු තැනින් අපේ කතා බහ නැවතත් ආරම්භ කරමු. ඔව්, දැන් අපි කිව්වේ කොලෙස්ටරෝල් සහිත ගල් තියෙනවා කියලා කිව්වා. ඊට පස්සේ පිත් ලවණ සහිත ගල් තියෙනවා කිව්වා. මේ જાති දෙකම එකතු වෙච්ච ගල් තියෙනවා කියලා කිව්වා. මේක ආයුර්වේද විදිහට ගත්තම අපි මේ කොලෙස්ටරෝල් කියන එක අපිට ගොඩක් වෙලාවට අපි කියනවා මේ අපේ ඇඟේ තියෙන කප දෝෂය ප්‍රමුඛ වෙච්ච හේතුවකින් ඇති වෙන ගල් විදිහටත්. ඊට පස්සේ අපි මේ කියන පිත් ලවණ කියන එක ආයුර්වේදෙත් කියන පිත කියන එක ප්‍රමුඛ වෙලා හැදුණු ගල් විදිහටත්, මේක මේ මිශ්‍ර වර්ගයට අයිති එකට කප සහ පිත කියන දෝෂයන් දෙකම එකතු වෙලා හැදුණු ගල් විදිහටත් අපිට තේරුම් ගන්න පුළුවන්. හොඳයි, දැන් පිත්තාශ රෝගය තියෙනවද කියලා දැන් අර අපිට ආපු දොරකඩ නැවතුමත් එක්ක දැන් ඔබතුමිය ඔබ කියනකොට කෙනෙක් හිතෙන්න පුළුවන් අනේ මට තියෙන පිත්තාශ රෝගයද දන්නේ නැහැ කියලා. එතකොට පිත්තාශයේ ගල් තියෙනවා නම් මෙහි රෝගී ලක්ෂණ මොනවාද අපිට ඒව හඳුනා ගන්න පුළුවන්? ඔව්, ඒක ප්‍රධාන වශයෙන් අපිට ප්‍රභේද දෙකකට ගන්න පුළුවන්. එකක් තමයි තීව්‍ර අවස්ථාව. ඒ කියන්නේ හැදුණු වහාම සහ ඉතාම පීඩාකාරී අවස්ථාව. අනිත් එක අපි කියනවා කාලීන අවස්ථාව. ඒ කියන්නේ මේ රෝගේ ඇති වෙලා කාලෙකට පස්සේ ඇඟේ ගල් තියෙනවා, නමුත් අපිට රෝග ලක්ෂණ එතරම් පෙන්වන්නේ නැති අවස්ථාව. එතකොට මේ තීව්‍ර අවස්ථාව කියන එකේ ප්‍රධාන ලක්ෂණයක් විදිහට අපිට දකින්න පුළුවන් අපේ උදරයේ දකුණු පැත්තේ ඉහළ කොටසේ මේ පිත්තාශය කියන එක පිහිටලා තියෙන අක්මාට පොඩ්ඩක් යටින් ඒ හරියේ තියෙන තීව්‍ර වේදනාව. ඒ කියන්නේ අපිට දරා ගන්න බැරි තරම් තද වේදනාවක් තියෙනවා. ඒ වගේම මේ වේදනාව පැතිරිලා යන්න පුළුවන් දකුණු උරහිස කොටසටත්, ඊට පස්සේ දකුණු උරපත්ත කියන කොටසටත් විහිදිලා යන්න පුළුවන්. මීට අමතරව මේ රෝගියාගේ තියෙන සමහර වෙලාවට අපි කියනවා ඒ පිත්තාශයේ ගල් තියෙන අවස්ථාවේදී ගිහිල්ලා මේ පිත්ත ගල් වෙනත් නාල අවරෝධ කරනවා. නැත්නම් අපි කියනවා ඒක බ්ලොක් කරනවා කියලා අපි කියන්නේ සාමාන්‍යයෙන් එහෙම වෙනවා. එහෙම නැත්නම් අපි කියනවා සමහර වෙලාවට ඒ අවරෝධ නිසා එතනට එන විස බීජ එකතු වෙලා අපි කියනවා ආසාදන තත්ත්වයක් තියෙනවා. තවදුරටත් ගියාම මේ ආසාදන නිසා පසුකාලීනව මේකේ සැරව හැදෙනවා. ඒතකොට මෙන්න මේ හේතු නිසා සමහරවිට රෝගියාට උණ ගතියක් තියෙන්න පුළුවන්, වෙළුම් සහිත ගතියක් තියෙන්න පුළුවන්, සමහරක් අයට ඔක්කාරය තියෙන්න පුළුවන්, එහෙම නැත්නම් වමන ගතිය තියෙන්න පුළුවන්. එතකොට ඒ රෝග ලක්ෂණ එන්නේ මේ ඇඟ ඇතුලේ උණ සිදුවීමත් එක්ක. එතකොට තව සමහර අයගේ තද පාට මුත්‍රා යන අතරතුරේම එයාගේ මලවල පාට ලාපාට වෙලා තියෙන්නත් පුළුවන්. එතකොට මීට අමතරව එයාගේ ඇඟේ දකින්න ලැබෙන දෙයක් තමයි එයාට කන්න හිතෙන්නේ පොඩ්ඩක් අරුචිය ගතිය තියෙනවා. සමහරලාට කාලීනව පැවතුණු මලබද්ධයක් තියෙන්න පුළුවන්. මේ වගේ රෝග ලක්ෂණ ගණනාවක් තියෙනවා. නමුත් කාලීනව කියන්නේ අපි කියන්නේ මේ කියන පිත්තාශ ගල් කියන එක කාලයක් තිබුණට පස්සේ ඇත්තම රෝගියාට ඒක Tamanට දැනෙන්නේ නැහැ. අර කියපු වේදනාවල් හෝ ඔක්කාරය වමනය ගුණ ගතිවල් එන්නේ නැහැ. එතකොට රෝගියා දන්නේ නැහැ. එතකොට අන්න ඒ වගේ අවස්ථාවලදී සමහර වෙලාවට වෙන්නේ අර තීව්‍ර අවස්ථාව යන උදනින්ම පහු වෙලා ගිහිල්ලා. එතකොට වෙනත් රෝගයක් සඳහා අපි කිව්වහම අපේ උදරයේ කොටසේ ස්කෑන් එකක් කළාම වගේ ඔන්න දකින්න එක්ක පිත්තාශයේ ගල් හැදිලා තියෙනවා, නැත්නම් ගල් හැදෙන මූලික අවස්ථාවට ඇවිල්ලා තියෙනවා කියලා. එතකොට තමයි දැනගන්නේ ගල් තියෙනවා කියලා. එතකොට ඉතින් අවශ්‍ය ප්‍රතිකාර සඳහා රෝගියා යොමු වෙනවා
සාමාන්‍යයෙන් වෛද්‍යවරයෙක් විතරයි. හොඳයි අපේ වෛද්‍යතුමියත් එක්ක අපි අද දවසේ කතා බහ කරමින් ඉන්නේ පිත්තාශයේ ගල් කියන තත්ත්වය පිළිබඳව. දැන් ඇත්තටම පිත්තාශයේ ගල් තියෙනවා නම් අපි මේක කොහොමද හඳුනාගන්නේ? ඒක තමයි දැන් මම කලිනුත් කිව්වේ ගොඩක් වෙලාවට රෝගියාගේ තීව්‍ර අවස්ථාවෙදී නම් ආයි රෝගියා එනවා. මොකද එයාගේ තියෙන තද වේදනාවට එයාට ඉතාම අමාරුයි ඒක දරා ගන්න. මම කිව්වා ඒතකොට උරහිසටත් උරපතු වලටත් මේ හැමතැනටම වේදනාව වෙනවා. ඒ වගේම අර ඔක්කාරේ වමනේ එනකොට අපි වෛද්‍යවරයෙක් වෙත යොමු වුණාම එයා බලනවා ස්කෑන් එකක් කරලා. අර මං කිව්ව එකයි දැන් අර කාලීන අවස්ථාවේදී වෙනත් හේතුවක් නිසා බලනකොට තමයි අපිට දැනගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව අපි යාගේ අර ප්‍රශ්න පරීක්ෂාව කියන එකෙන් අහනවා වට කාලයක මලබද්ධ තිබුණද, කාලයක ඉඳලා කන්න හිතෙන්නේ නැද්ද, අපිරියද, ওই වගේ ලක්ෂණ දැනගෙන අපිට පුළුවන් එක තහවුරු කරගන්න. හරි, අද දවසේ අපි කතා බහ කරමින් ඉන්නේ ගම්පහ වික්‍රමාරච්චි ආයුර්වේද රෝහලේ ශල්‍ය වෛද්‍ය ප්‍රියදර්ශනී ගුණරත්න වෛද්‍යතුමියත් එක්ක. ඒ අතරතුර අපිට දුරකථන ඇමතුමක් තිබෙනවා. තවත් ආයුබෝවන් සුබ දවසක්. දැන් ප්‍රතිකාර ලැබනවද? එයා ප්‍රතිකාර ගන්නවා. එයා ඊට පස්සේ ඉතින් ඒක නැවත නැවත අවුද්දගෙන දෙයක සැරයක් වගේ එහෙම හැදිනවා. එයාට අර බඩ පොර වෙලා අමාරු වෙලා එතකොට අපිට පිත්තාශය ඉවත් කරන්න සිද්ධ වෙනවා. නමුත් සමහරවිට ප්‍රශ්නේ එතනින් ඉවර වෙන්නේ නැහැ. මොකද ගල් ඇතිවන හේතුව තවමත් ඇඟේ තියෙනවා නම් පිත්තාශය නැතත් වෙනත් ස්ථානවල එක්ක පිත්තාශය ආශ්‍රිත ස්ථානවල ගල් ඇති වෙන්නත් පුළුවන්. අර මෙතුමිය කිව්වා වගේ වෙනත් මුත්‍රාශය ආශ්‍රිත හෝ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අපේ තියෙන කේට ග්‍රන්ථි ආශ්‍රිතව ගල් ඇති වෙන්න පුළුවන්. එතකොට ඒකට හේතුව වෙලා තියෙන මොකද්ද? අපි ඵලය ඉවත් කළාට හේතුව ඉවත් කළා නැති එකනේ. එතකොට අපි හේතුව ඉවත් කළොත් එහෙම ওই ප්‍රශ්නට ඉවර වෙනවා. අනිත් එක තමයි යාගේ කෑම බීම එවතුම් පැවතුම් ගොඩාක් දේවල් මං හිතන්නේ වෙනස් කරගන්න අවශ්‍ය ඇති. ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. එතකොට ඒකත් වෛද්‍ය උපදෙස් මත තීරණය කරන්න වෙනවා. හැබැයි ගල ඊටාම භයානක තත්වයක තියෙනවා නම් සමහරට ඒකත් ගල ඉවත් කරන්න වෙනවා. අපි මේ වකුගඩු හෝ මුත්‍රාශය ඉවත් කරන්නේ. නමුත් මුත්‍රාශය හෝ වකුගඩු ආශ්‍රිත තියෙන ගල ඉවත් කරන්න සිද්ධ වෙනවා. මෙය ඔබට දැන් මේ රෝගී තත්ත්වයන් පිළිබඳව කතා කරනකොට වැටහෙන කාරණාව තමයි මේ සියල්ල මේ රෝගයේ බෝවීම වැළඳීම හෝ එහෙම නැත්නම් ඔබ පාවිච්චි කරන කෑම බීම ඔබ සිටිය යුතු ආකාරය එවතුම් පැවතුම් වෛද්‍යවේ කියන ආකාරයට මේ සියල්ල පිළිබඳව සැලකිලිමත් විය යුතුයි. මේ රෝග පීඩාවන්ගෙන් ඔබ මිදීමට කෙසේ හෝ එය හඳුනා ගැනීම වැදගත් නිසා තමයි අද දවසේ මේ පිත්තාශය ගල් කියන තත්ත්වය පිළිබඳව අපි කතා බහ කරමින් ඉන්නේ. ඉතින් වෛද්‍යවේ බොහොම පැහැදිලි ආකාරයට ඔබට මේ පිළිබඳව තීරුම් කරලා දෙනවා. ඒ නිසා මේ සම්බන්ධයෙන් තියෙන ගැටලු ඔබට අපි අපේ දුරකථන මාර්ගයේ වෘත්තකට හමාරයි 0115 299 299 0115 299 299 දුරකථන මාර්ගය හරහා ඔබට වෛද්‍යතුමියට කතා කරන්න පුළුවන්. දැන් මෙහෙම මේවා මේ බෝ නොවන රෝග ගණයට අයිති වෙන දේවල්. එතකොට මේ වගේ පිත්තාශයේ ගල් තත්ත්වයට මේ රෝගය වැළඳෙන්න පුළුවන් හේතු මොනවාද වෛද්‍යතුමියනි? ඔව්, මෙතනදී අර මං වෙන්දා කියනවා වගේ අදත් මං කාන්තාවන්ට වැඩි බරක් දෙන රෝගයක් තමයි කතා කරන්නේ. ඒ කියන්නේ එක පුරුෂයෙකුට හැදෙනකොට කාන්තාව 4 දිනකට මේ රෝගය හැදීමේ හැකියාව වැඩි. මොකද හේතුව කියලා මම දැන් ඉස්සරහට විස්තර කරනකොට ඔයාලට තේරෙයි. එකක් තමයි මේ තරබාරුකම. අපි දන්නවා සාමාන්‍ය පුරුෂ පක්ෂයට වඩා කාන්තාව තරබාරුයි. ඊළඟට කාන්තාවන්ට වැළක්විය නොහැකිම හේතුවක් තමයි කාන්තාවන්ගේ තියෙන ඊස්ට්‍රජන් කියලා හෝමෝන් එක. ඒක සාමාන්‍යයෙන් වැඩිවියටපත් වුණු තැන ඉඳලා ආර්ථව අභාවය වෙනකම්ම තියෙනවා. එතකොට මේ ඊස්ට්‍රජන් කියන හෝමෝන් එක නිසාත් අපේ ඇඟේ තියෙන කොලෙස්ටරෝල් මට්ටම් වෙනස් කරලා මේක පිත්තාශය ගල් හදන්න හේතුවක් වෙනවා. ඊළඟ දේ තමයි වයස අවුරුදු 40ට ආසන්න කාලයේ සිට අවුරුදු 40 ගණන් දක්වා කියන කාලයේ පිත්තාශය ගල් හැදීම හැකියාව තියෙන උතුර මේක කාන්තා පක්ෂයටත් පුරුෂ පක්ෂයටත් දෙගොල්ලොන්ටම දෙන්න හේතුවක් වෙන්න පුළුවන්. ඊට අමතරව අපි කියනවා තව සමහරක් අයගේ තියෙනවා මේ අධිකව පැණි රස කෑම, අධිකව පිටි රස කෑම, අධිකව තෙල් කෑම, අන්න ඒ වගේ දේවල් නිසා අපේ ඇඟේ අනවශ්‍ය විදිහට මේද සංචිත වෙනවා. ඒ වගේම අපි ආයුර්වේද කියන විදිහට එයාගේ මේ කප ගතිය නැත්තම් සෙම ගතිය එකතු වෙනවා. මෙන්න මේවා හේතුවක් වෙනවා. ඊටත් අමතරව වෙනවා සමහර අයට තියෙනවා මේ සමහර රෝගතත් අපි කියනවා මේ සිරෝසිස් කියලා රෝගයක් ඕගොල්ලෝ අහලා ඇති. මේ සිරෝසිස් කියන රෝගය එහෙමත් අපි කියනවා තව මේ දෑක් ඇති හැඩති රක්තහීනතාවය නැත්තම් සිකල් සෙල් ඇනීමියා කියන රෝග. මෙන්න මේ අවස්ථාවේදී ඇඟේ ඉබේම මේ තත්ත්ව වෙනස් වෙලා ගිහින් පිත්තාශය ගල්
ඇතිවීමේ හැකියාවක් තියෙනවා. එතකොට මෙන්න මේ හේතු නිසා අනිත් එක අපි කියමු ඔයා කාලයක් තරබාරු වුණා. එහෙම නැත්නම් සමහරු ඉන්නවා දැන් තමන් තරබාරු නිසා තමන් විසින්ම කෑම පාලනය කරනවා. එතකොට අපි කියමු ඔයාගේ ලොකු බරක් සතියක් දෙකක් ඇතුළත අඩු වුණොත් එහෙම එයාගේ එතකොට මේ පිත්තාශිකල් හැදීමේ හැකියාව වැඩි වෙනවා. ඒ වගේම තව සමහරක් අය ඉන්නවා අධිකව ව්‍යායාම කරනවා. ඒකත් එයාගේ ඇඟට ඔරොත්තු නොදෙන තරම්. එතකොට ඇඟ ඇතුළේ තියෙන ක්‍රියාවලීන් සමතුලිත කරගන්න ඇඟට අමාරුයි. එතකොට මෙන්න මේ හේතු නිසා ප්‍රධාන වශයෙන් පිත්තාශ ගල් හැදෙන හැකියාව වැඩි කියලා තමයි කියන්නේ. නමුත් එයා තවත් දියවැඩියාව හෝ වෙනත් කාලීනව පෙළෙන රෝග තියෙනවා නම් මේ හේතුව නිසා පිත්තාශ ගල් තත්ත්වය වැඩි වෙන්න පුළුවන්. හොඳයි වෛද්‍යතුමින් තව දුරකථන වැතුමකට අපි අවස්ථාව දෙනවා. ආයුබෝවන් සුබ දවසක් ඔබට. ආයුබෝවන් ගරු වෛද්‍යතුමිය. ඔව්. මගේ පොඩි ගැටලුවක් තියෙනවා. මගේ මේ ආත්මාවේ මේදේ සම්බන්ධව කරනනක පැටියෙන්නවත් කරන සම්බන්ධව ගන්න දිස්කයින් දෙකේදී මට කිව්වා මේ පිත්තාශයේ ගල් කීපයක් තියෙනවා කියලා. ඔව්. එතකොට මම මේ බටේර වෛද්‍යතුමාගෙන් අහුවා මේක මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ එතුමා කිව්වා මේක ආසාදනයේ පස්සෙන් වැඩි වුණු විතරක් මේක ගල්ලිතරමින් ඉවත් කරන්න පුළුවන් කියලා කිව්වා. ඔව්. එතකොට මම අහන්නේ වෛද්‍යතුමියකින් මේක ආයුර්වේද ක්‍රමවේදයකදී මේක ගල්ලිතරයෙන් නොකර මෙම ගල් හැදුනට පස්සේ ඉවත් කිරීමේ ප්‍රවණතාවයක් තියෙනවද? හරි, ඔබතුමාගේ ප්‍රශ්නෙම මම තව ටිකකින් අහන්න තමයි හිටියේ. එනිසා අපි අවස්ථාව උදා කරගමු. ආයුර්වේදය කියලා කියන්නේ සාමාන්‍යයෙන් සමහර වෙලාවට ගොඩක් අය කැමති වෙන්නේ නැහැ ශල්‍ය කර්මයක් වැනි කටයුත්තකට යොමු වෙන්න. ඒ වගේ අවස්ථාවක පිත්තාශයේ ගල්වලට විසඳුමක් ආයුර්වේද ක්‍රමවේදයන් හරහා තියෙනවද වෛද්‍යතුමනි? ඔව්. ඊට කලින් මම පුංචි කෙටි හැඳින්වීමක් කරන්නම්. මේ ගල් කියන එක හැදෙන්නේ කොහොමද කියන එක හැමෝටම ප්‍රශ්නයක් වෙන මේ ගල් කිව්වහම අපි කාපු ගල්ද කොහෙන්ද මේ ගල් හැදෙන්නේ කියලා. එතකොට අපි ආයුර්වේද කියලා තියෙනවා අපේ ඇඟේ තියෙනවා කියලා ආහාර නොදිරවීමේ හැකියාව නැත්තම් ආමය කියලා එකක්. එහෙම නැත්තම් අපි කියනවා යගේ කෑම හොඳට නොදිරවීමට අපි කියනවා අග්නි මාන්දය කියලා. මෙන්න මේ වගේ කෙනෙක් සමහරක් වෙලට අර අපි ඉස්සලක වගේ සෙම හෝ කප කියන වැඩි කරන ආහාර විශේෂයෙන් පැන් රස සහ තෙල් රස, එහෙම නැත්තම් පිත වැඩි කරන කටුකෝ, ඒ කියන්නේ තක්කලි සෙමන් අච්චාරු රට දෙල් බල මාළු විනාකිරි සොදැල්ලෝ කකුළු වගේ තද උෂ්ණ කෑම නිතර නිතර කන වෙලාවට එයාට ආමය කියන එක ඇති වෙනවා. මං කලිනුත් කියලා ඇති අපි ආහාර නොදුරව කොටස් කියන එකයි ඕකේ තේරුම. ඔය කියන කොටස් ගිහිල්ලා අපේ මේ සෙම නැත්තම් කප කියන ඒවා එකතු වුණාම අපි ඒකට කියනවා සාම කප කියලා. එතකොට මේ වාත පිත සෙම කියන දෝෂ ඔක්කොම පිත්තාශය හරහා ගමන් කරනවා. එතකොට නමුත් අර සාම කප කියන එක සාමාන්‍ය සෙමට වඩා බරයි. මේක ඇලෙන සුළුයි. එතකොට මේක පිත්තාශයට ගමන් කරොත් එහෙම පිත්තාශයත් එවිල දුරවල නම් තමන්ගේ වැඩ ටික කරගන්න බැරි තත්වයක ඉන්නවනම් පිත්තාශෙත් තියෙන අච්ච පිත කියලා. يعني සාමාන්‍ය පිතර වඩා වෙනස් ලක්ෂණ තියෙන පිතක් තියෙනවා. එතකොට එයාටත් ගමන් කිරීමේ හැකියාව අඩු වෙලා තියෙනවා. يعني එදිනදා එයාගේ ක්‍රියාකාරීත්වය සිදු වෙන්නේ නැහැ. එතකොට මේ දෙන්න එකතු වෙනවා. මේ කියපු සාම කපයි අච්ච පිතයි කියන. එතකොට මේ දෙන්න එකතු වුණාම අර මං කියවා ඇලෙන සුළු බව නිසා සහ බර බව නිසා මේක ගිහිල්ලා පිත්තාශයේ බිත්තිවල සහ පිත්තාශය නාල ගිහිලා අවරෝධ කරනවා. එහෙම නැත්නම් අපි කියන එක හිර කරනවා කියලා. මේ හිර කළාම ආයුර්වේද කියනවා එතන වාත කොටසක් හිර වෙලා වාතේ වැඩි වුණාම වාතයේ ලක්ෂණයක් තමයි විශේෂයෙන්ම වියලන ගතිය. මේ වියලන ගතිය නිසා අර තිබුණු තෙතට තිබුණු කප සහ පිත කියනක වේලිලා ගල් බවට පත් වෙනවා කියලයි කියන්නේ. එතකොට මම ওই කියපු කාරණා ටික වෛද්‍ය විද්‍යාත්මකව ගත්තොත් කාරණා ගණනාවක් තියෙනවා. එතකොට අර මෙතුමාගේ ප්‍රශ්නෙත් එක්කම අර කියනවා වගේ පිත්තාශය අයින් කරනවද නැද්ද කියන එක මම අර ඉස්සෙල්ලත් කිව්වා. මේක ඉතාම භයානක විදිහට හිර වෙලා තියෙනවා නම් රෝගියාට දරා ගන්න බැරි තරම් ප්‍රශ්නයක් තියෙනවා නම්, ඒ වගේම අර කෝගේ ආසාදනයට ලක් වෙලා තියෙනවා නම්, සැරව හැදිලා තියෙනවා නම්, ඊළඟට දැන් පිත්තාශය ගල් නිසා සමහරට වටපිට තියෙන අවයව වලටත් බලපන. ඔයගොල්ලෝ අහලා ඇති අක්මාවට බලපෑම හෙපටයිටිස් කියනවා, පැන්ක්‍රියාටයිටිස් කියනවා, අග්න්‍යාශයට බලපෑම. ඔය විදිහට වටේට තියෙන අවයව වලට බලපෑම. දැන් මේ අපි කියන්නේ මේ ඇපෙන්ඩිසයිටිස් කියන තත්ත්වයද? නෑ නෑ, ඇපෙන්ඩිසයිටිස් කියන්නේ වෙන තැනක තියෙන සම්පූර්ණ වෙන තැන. නමුත් මේ පිත්තාශය ළඟම තියෙන අවයව වලට බලපානවා. පස්කාල අනිත්‍යවටත් බලපානවා. එහෙම වෙලා ජීවිතයට හානියක් වෙනවා යයි තත්ත්වයක් තියෙනවා නම් වෛද්‍යවරු අර මං කිව්වේ විශේෂයෙන් තීව්‍ර අවස්ථාවේදී ශල්‍ය කර්මයකට භාජනය කරන්න සිද්ධ වෙනවා. තීව්‍ර අවස්ථාවට ගිය කෙනෙක්ට බෑ එතනින් එහාට මේ ඉවත් කරන්න නැතුව ආපහු පොඩි විසඳුමකට එන්න. සමහරලාට ඒක අපහසු වෙන්න පුළුවන්. ඒක වෛද්‍යවරයා තමයි තීරණය කරන්නේ. ඒතර අර මෙතුමා කිව්වා වගේ දැන් වෙන එකක් බලන්න ගිහින් මං අර කිව්වේ ස්කෑන් කරද්දී හම්බ වෙනවා කියලා. ඒ වගේ වෙලාවෙදී ඒ කියන්නේ යාට ලොකු හානියක් වෙලා නැහෙනේ. අන්න ඒ වෙලාවට ආයුර්වේදේ ඉතාම හොඳ ප්‍රතිකාර තියෙනවා. අපි ඒක තමයි ප්‍රධාන වශයෙන් කතා කරන්න ලැස්ති වුනේ. හරි. දැන් ප්‍රධානම කාරණාව මේ සියල්ල තීව්‍ර මට්ටමට යන්න නොදී වග බලා ගැනීමයි. කොහොමද මේ දේවල් හැදෙන්නේ කියන කාරණාව සහ එතනින් එහාට ඔබ ක්‍රියා කළ යුතු ආකාරය පිළිබඳ වෛද්‍යතුමිය අපිට සඳහන්
කරනවා. දැන් මේ වාට යොදා ගන්න ඖෂධ පිළිබඳවත් අපි සාමාන්‍යයෙන් අපේ තියෙනනේ ගොඩවැදගත් කියලා. දැන් ඔය ගල් කියලා කිව්වහම අපි අහලා තියෙනවා අර කොළ වර්ගය කන්න, මේ කොළ වර්ගය කන්න, මේ දේවල් බොන්න කියලා. අපි එහෙම දේවල් වලටත් ගොඩක් වෙලාවට පෙළඹෙනවා. එතකොට ආයුර්වේද වෛද්‍ය විද්‍යාවත් එක්ක ගනුදෙනු කරනකොට කොහොමද මේවට අපිට පාවිච්චි කරන්න පුළුවන්, මොන වගේ ඖෂධද තියෙන්නේ, සහ ඔබතුමිය ලබා දෙන ක්‍රමවේදයන් එක්කත් අපි චුට්ටක් කතා කරමු. ඔව්, දැන් මේක ආයුර්වේද විදිහට ගත්තාම අර මම මුලින්ම කිව්වා වගේ මෙයාලට තියෙනවා මේ අග්නිමාන්දය. එහෙම නැත්නම් බඩගිනි අඩු වීමනේ මේකට මූලික හේතුව නිසා අපි ඒකට අග්නිමාන්දයට ප්‍රතිකාර කරලා එයාගේ අග්නිය නිවැරදි කරන්න ඕනේ. ඊට පස්සේ මං කිව්වා ආමේ කියලා එකක් ජනිත වෙනවා, ඒ කියන්නේ නොදිර වූ ආහාර ශරීරය පුරා ගමන් කිරීම කියන එක. අපි ඒක නිවැරදි කරලා ආම පාචනය කියන එක සිද්ධ කරනවා. ඊට පස්සේ එයාගේ අර මං කිව්වා දැන් මේ බැඳෙන පිත සහ කප කොටස් නිසා යාගේ ගමන් මාර්ග වෙනස් වෙලා තියෙනවා. නැත්නම් ගමන් මාර්ග අවරෝධ වෙලා තියෙනවා. අපි ඒකට කියනවා ශ්‍රෝතස් අවරෝධ වීම කියලා. එතකොට මේ ශ්‍රෝතස් ටික අරින්න ඕනේ. නැත්නම් මේ අර එකතු වෙන පිත ටික එහාට මෙහාට යන්න බෑනේ. එතකොට ඒකත් ඇරලා ඉවර වෙලා ඊට පස්සේ දැන් මෙයාගේ ආමයක් තියෙනවනම් අග්නිමාන්දයක් තියෙනවනේ, ඒ වගේ අපි අර කොහොම මුලින්ම තරබාරුවයිට මේක ගොඩක් හදනකොට අපි ඒතරු කරන රූක්ෂණ ප්‍රතිකාර කියලා කොටසක් කරගෙන යනවා. ඊට අමතරව අර මම කිව්වාගේ අර සාම කප කියලා එහෙම මම කිව්වා. ඊට පස්සේ ඒ වගේ නරක වෙච්ච පිත තියෙනවා ඇඟේ, ඒකට ගල හැදෙන්න හේතු වෙන ඒවා. එතකොට අපි ඒවා ඉවත් කරනවා කියන එකක් කරනවා. දැන් අපි මේ මාර්ග ටික නිවැරදි කරගත්තට පස්සේ අපිට පුළුවන් අපි කියනවා මේ ඔයගොල්ලෝ අහලා තියෙන පංචකර්ම කියලා ශෝධන ක්‍රම තියෙනවා. ඒකේ විශේෂයෙන් වමන විරේක කියන දෙක පාවිච්චි කරලා ඉවරලා ඒ දූෂිත කොටස් ඉවත් කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා අපි කියනවා මේ වැඩිපුර එකතු වෙච්ච වාත පිත සෙම කියන තුනම තියෙනවා කියලා. අපිට ඒක අඩු කරන්න ප්‍රතිකාර ගණනාවක් තියෙනවා. ඒතර මේ ටික කරනකොට සාමාන්‍යයෙන් අර පිත්තාශයේ තියෙන පුංචි පුංචි ගල් ටික දී වෙලා යනවා. ඊට අමතරව අපි එතෙන්ට දැන් එයාට එනවනේ අධික වේදනාවක්. ඉතින් මෙන්න මේ වේදනාව නිසා ඊට පස්සේ මේ ගල් දිය වෙන්නත් අපිට එළියමුත් කරන්න පුළුවන් සමහර ප්‍රතිකාර දෙනවා. ඒ කියන්නේ යම් කිසි ස්ථානයකට. එතකොට අපි එතෙන්ට සමහර තෙල් ගානේවා, තැවිලි, පොට්ටනි තැවිලි, දුම්ගස්සලි ඒ වගේ දේවල් ගණනාවක් සිද්ධ කරන් යනවා. මීටත් අමතරව ආයුර්වේදයේ සුවිශේෂී ප්‍රතිකාරයක් තියෙනවා මේ ෂාරපාණය කියලා. ෂාරපාණය කියලා කියන්නේ මේ බෙහෙත් ගස් වලින් පුච්චලා ගන්න අළු වලින් හදන භෂ්ම කොටස් කියන එක. භෂ්ම කොටස් අපි වතුරේ දිය කරලා ඒවා ආපෞසරයක් විජලනය කරලා අපි ඒක පාණයකට බොන්නේ නැහැ. ඒක අපි සමහරක් වෙලාවට කැප්සූල් එකක් විදිහට පොඩි කරලක් විදිහට තමයි බොන්න දෙන්නේ. මේකිනුත් මේ ගල් දිය කරන හැකියාව තියෙනවා. ඊට අමතරව සාමාන්‍ය කසාය, ගුලි, කල්ක එහෙම බෙහෙත් ගණනාවක් තියෙනවා මේ සඳහා යොදා ගන්න. නමුත් දැන් ඔබ කිව්වනේ අපිට මොනවද කරන්න පුළුවන් කියලා රෝගියාට ගෙදරදි කරන්න පුළුවන් දේවල් ටිකකුත් තියෙනවා. මොකද අපි කොච්චර බෙහෙත් කළත් නැවත ඇතිවීම වළක්වීම සහ මේක තීව්‍ර තත්ත්වයට යම් වළක්ව ගන්න තමන් විසින් කළ යුතු දේවල් ටිකක් තියෙනවා. ඒ ගැන අපි අනිවාර්යයෙන්ම කතා කළ යුතුයි. මොකද මොන විදිහට ඔබ බෙහෙත් හේත් අරගෙන සූදානම් වුණත් මොන ඖෂධ ප්‍රතිකාර හරහා ඔබ මෙහි විසඳුමක් ලබා දුන්නා නම් ඒ අවශ්‍ය ඇවතුම් පැවතුම් ඔබ හරියට අනුගමනය කරන්නේ නැත්නම් ඒ ගන්න කිසිම බෙහෙතකින් වැඩක් නැහැ නේද වෛද්‍යතුමනි? ඒ නිසා අපි කොහොමද ඔබ මේ මෙහිදී කටයුතු කළ යුත්තේ? ඔබ මොනවාද පිළිපදින්න ඕනේ කියන කාරණාව ගැන වෛද්‍යතුමෙන් විමසීමක් කරනවා. ඔව්, මෙතනදී අර මම ඉස්සෙල්ලාම කිව්වාගේ බඩගිනි නැතිවීම, ආමේ ඇතිවීම කියන එකට ප්‍රධාන හේතුව තමයි වෙලාවට කෑම ගන්නෙ නැති එක. ප්‍රධාන වශයෙන් උදේ දවල් රාත්‍රී කියන ආහාර වේල ටික උදේ 7 දවල් 1 රාත්‍රී 7 වගේ වෙලාවල්දී ආහාර ගැනීම ඉතාම වැදගත්. ඊට පස්සේ අපේ තියෙන අලස දිවිය. එතකොට අපි ඒ නිසා අපේ ඇඟේ තියෙන අනවශ්‍ය මේද කොටස් ටික දහණය කරගන්න, අනවශ්‍ය සීනි කොටස් ටික දහණය කරගන්න, ඒවෙන් තමයි මේ කොලෙස්ටරෝල් කියන එකේම හැදිලා පිත්තාශයේ ගල් හැදෙන්නේ. මේවට අවශ්‍ය ව්‍යායාම ටික කරන්න අවශ්‍යම වෙනවා. ඊට පස්සේ තමන්ගේ වෙනත් තරබාරු අවස්ථා, එහෙම නැත්නම් තමන් කෝගේ සිරෝසිස් වගේ රෝග අවස්ථා, එහෙමත් නැත්නම් තමන්ගේ කාලිනුව තියෙන මලබද්ධය හෝ වෙනත් රෝග අවස්ථා තියෙනවා නම් මේකට බලපානවායයි වෛද්‍යවරු කියන ඒක තමන් විසින් තෝරගෙන ඒකට ප්‍රතිකාර ගන්න ඕනේ. ඊට අමතරව පුංචි දේවල් ටිකක් තියෙනවා තමන්ගේ කට පරිස්සම් කරගන්න එක. විශේෂයෙන් පැණි රස, පිටි කෑම, තෙල් කෑම වගේ දේවල් අධිකව ගන්න හොඳ නෑ. ඊට පස්සේ අපි කියනවා චීස්, බටර් වගේ තෙල් සහිත කෑම ගැනීම හොඳ නෑ කියලා. ඒතර එයා සමබර එළවලු හොඳින් තියෙන ආහාර වේලක් ගන්න ඕනේ. ඊට පස්සේ හොඳින් වතුර පානය කරන්න ඕනේ. ඊට අමතරව එයාට කරන්න පුළුවන් පුංචි පුංචි දේවල් ටිකක් තියෙනවා. ඒ කී කිරින්දි ආයුෂ බොන්න පුළුවන් කියලා තියෙනවා ආයුර්වේදේ. ඇත්තටම ඉතාම හොඳයි. ඊට පස්සේ අර කිව්වගේ අක්ක පාන කොළ වලින් හදන ආයුෂ බොන්න පුළුවන්. පස්සේ කහ සහ හරිද්‍රා කියන ආයුෂ බොන්න පුළුවන්. ඊටත් අමතරව කොල්ලු කියන එක තම්බල වතුර බොන්නත් පුළුවන්, කොල්ලු ඇට කන්න පුළුවන්. ඒව කොහොමද දිනපතා පාවිච්චි කරන්න ඕනේ? දිනපතා ස්වල්ප වශයෙන් පාවිච්චි කරාට ගැටලුවක් නැහැ. මොකද මේකෙන් වෙන්නේ එකක් තමයි තියෙන ගල් ටික දිය වෙන එක සහ ගල් හැදීමට තියෙන අවධානම අඩු කරනවා. මේ වගේ වැඩ තමන්ගේ පැත්තුනුත් ගණනාවක් තියෙනවා සහ දීර්ඝකාලීනව තරමක් අපි ගැටලුවක් නැහැ. දැන් ඊට පස්සේ තව අපි කියනවා ඔය කරද මුංගු කරාබු නැටි ඒ වගේ දේවල් අපේ කෑමට එකතු කරගන්න කියලා කියනවා. කරල් හැබ්බ වගේ දේවල් වලින් අපේ ඇඟේ තියෙන අවයව වල තියෙන ආසාදන තත්ත්ව, ඉදිමුම් තත්ත්ව වගේ වඩුණාම මේ ගල් හැදෙන හැකියාවත් අඩු වෙලා අර ඒවෙන් ආපු උපද්‍රව තත්ත්ව
නැති වෙනවා. අනිත් එක අපි හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ අපි දන්නේ නැතුව හෝ මේ ගල් කාලයක් තිබීමෙන් පිළිකා තත්ත්වයකට එන්න පුළුවන්. ලෝකේ සාමාන්‍යයෙන් ආහාර මාර්ග පද්ධතියට ආශ්‍රිතව තියෙන පිළිකා වලින් පස්වන ස්ථානය ගන්න පිත්තාශය ආශ්‍රිත පිළිකා. ඉතින් එතකොට ඒක මම එකයි වෛද්‍යවරයා තීරණය කරයි මේ පිත්තාශය තියාගන්නවද නැද්ද කියලා. නමුත් අපිට කාලය තියෙනවා නම් අපිට ප්‍රතිකාර කරලා දිය කරගන්න පුළුවන්. මම හිතනවා දැන් ඔබට හොඳ අවබෝධයක් තියෙනවා පිත්තාශය ගල් කියන තත්ත්වය පිළිබඳව. ඒ නිසා කිසි ආකාරයක ඔබ හෝ වේවා ඔබ දන්නා කියන කෙනෙක් මේ නිසා පීඩාවට පත් වෙලා ඉන්නවා නම් ඒ හරහා ඔබට මේ විසඳුම මොවුන්ට ලබා දිය හැකියි සහ වෛද්‍යවරයෙකු වෙත යොමු කරන්න ඔබට අදහසක් ලබා දිය හැකියි. අද දවසේ ගම්පහ වික්‍රමාරච්චි ආයුර්වේද රෝහලේ ශල්‍ය වෛද්‍ය ප්‍රියදර්ශිනී ගුණරත්න වෛද්‍යතුමිය තමයි අපි සමගින් සම්බන්ධ වෙන්නේ. ඉතින් මෙවන් රෝගී තත්ත්වයකින් ඔබත් පසු වෙන කෙනෙක් නම් ඒ ප්‍රතිකාර ක්‍රම සඳහා එතුමිය වෙත යොමු වීමේ හැකියාව ඔබට තිබෙනවා. 0133 183 3 0133 183 3 කියන දරකතර අංකය හරහා වෛද්‍යතුමියට කතා කරන්න ඔබට පුළුවන් කාලය වෙන් කරවාගෙන වෛද්‍යතුමිය මුණ ගැහෙන්න යන්නට. ඉතින් අද දවසේ මේ පිත්තාශ රෝග පිත්තාශ ගල් කියන තත්ත්වය පිළිබඳව අපි කතා කරේ. මේ පිළිබඳව තියෙන ගැටලු එතුමියට යොමු කරන්නත් ඔබට පුළුවන්කම තියෙනවා. ඉතින් අද දවසේ අපිත් එක්ක සම්බන්ධ වෙලාට බොහොම ස්තුතියි අයිබෝන් කියලා සම දෙනවා වෛද්‍යතුමියට. අයිබෝන් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.